ආයුබෝවන් ඔයාලට සුබ දවසක් වේවා. ඉතින් කුසලා සිම්පල් ලයිෆ් මගේ YouTube channel එකෙන් ඔයාලට ඉදිරියට ආහාර අර්බුදයට විසඳුම් ලෙස විවිධ ආහාර පාන මම හඳුන්වලා දෙනවා. විශේෂයෙන්ම අපේ වතුවල තියෙන කොස් ගසෙන් ලබා ගන්න පුළුවන් සේවය ඉතාමත්ම අසීමිතයි. පවතින රටේ තත්ත්වයක් එක්ක මේකේ කොස් ගෙඩි වලින් ඇට වලින් විවිධ විදිහට කෑම හදන විදිහ මම ඔයාලට අරන් එන්නම්. ඉතින් අද මම හදන්න යන්නේ කොස් රොටි. පාන් පිටි එහෙම ගොඩාක් ගණන් ගිහිල්ලා ඉතින් අපිට කොස් ප්‍රධාන අමුද්‍රව්‍ය වශයෙන් දාලා මේ රොටි හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කොස් රොටි එක හරිම පෝෂ්‍යදායකයි. ඉතින් වේලක් පිරිමහන්න පුළුවන්. බඩගිනි වෙන්නේ නැහැ ගොඩක් වෙලා යනකම්. ඉතින් ඒ වගේම තමයි ගොඩක් ලේසි මේක හදා ගන්න. ඔයාලට කොස් ගෙඩිය කඩලා ඒක සුද්ධ කරලා මදුරු ටික වයින් කරගන්න එක තමයි අමාරු වැඩේ. මේකෙන් රොටි හදාගන්න එක ඉතාමත්ම ලේසි. දැන් යමු බලන්න මේක හදන්නේ කොහොමද කියලා. මම කොස් ගෙඩියකින් කපාගත්ත මදුරු ටික තමයි මේ තියෙන්නේ. ඒක සුද්ධ කරලා අටයින් කරලා මේ විදිහට කපාගත්ත කෑලි වලට මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් බ්ලෙන්ඩ් ජායකට දාලා බ්ලෙන්ඩ් කරගන්න, වතුර දාන්න නැතුව බ්ලෙන්ඩ් කරගන්න පුළුවන් නම් තමයි ගොඩක්ම හොඳ. සමහර කොස් තියෙනවා තෙත ගතිය වැඩි. එහෙම ඒවා පුළුවන් කරගන්න. ඉතින් මම මේ විදිහට වතුර පොඩ්ඩක්වත් දාන්න නැතුව බ්ලෙන්ඩ් කරගෙන ආවා. අපිට වතුර දැම්මොත් එහෙම මේක රොටියට ටිකක් කරදර වෙනවා. ඒ හින්දා මේ විදිහට බ්ලෙන්ඩ් කරගන්න. එහෙම නැත්නම් වංගෙඩියක දාලා කොටා ගන්න තියෙනවා නම් ඒත් හොඳයි. හැබැයි බ්ලෙන්ඩ් කරගත්තාම තමයි මේ විදිහට පේස්ට් එකක් වගේ වෙන්නේ. ඉතින් පොල් ටිකක් මම දා ගන්නවා මේකට. ඉතින් ප්‍රමාණවල් කියන්න ඕනේ නැහැ. ඔයාලට තේරෙනවා ඇති. ඉතින් ඊට පස්සේ පාන් පිටි ටිකක් මම මේ දාගන්නේ මේක පොඩ්ඩක් රොටියක් විදිහට ගුලි කරගන්න කරදර හින්දා පාන් පිටි දාගන්න. වලට හාල් පිටි තියෙනවා නම් හාල් පිටි දාගන්න උනත් පුළුවන්. මේක තනිකර ගුලි කරගන්න බෑ මොකද තෙත ගතිය වැඩි. ඒ හින්දා මම සාමාන්‍යයෙන් පාන් පිටි මේ සැඳි 5-6ක් වගේ දාගන්නවා. ඊට පස්සේ ලුණු දාගන්නවා. ඉතින් මට ඒකේ ප්‍රමාණයක් කියන්න බෑ. කොස්සල තියෙන තෙත ගතිය අනුව තමයි ඒක ඔයාලා තීරණය කරගෙන මම මේ හදන ප්‍රමාණයට එන්න හදාගන්න. ගොඩාක් පාන් පිටි දාන්න යන්නත් එපා. එතකොට වැඩක් නැහැ. පොඩ්ඩක් අඩු ප්‍රමාණයකින් දාලා මේක හොඳට සෙට් කරගන්න තමයි අපි ඒක දාගන්නේ. ඉතින් පාන් පිටි කියලා නියමයක් නැහැ. හාල් පිටි දාගන්න තියෙනවා නම් ඒත් හොඳයි. ඉතින් මේ විදිහට දාලා හොඳට කලවම් කරගත්තා මම. මේකට ඔයාලට ලුණු, අමමිරිස්, කරපිංචා, හීනිට කපලා එකතු කරගන්නත් පුළුවන්. එතකොට තවත් රසයි වගේම ගුණයි. ඉතින් මේ විදිහට තලපයක් වෙන්න වගේ තමයි මම මේක හදාගත්තේ. මොකද පාන් පිටි නැත්තම් ගොඩාක් දාන්න වෙනවා. ගොඩක් මේක ඝන කරගන්න. හැබැයි මේක තුනී කරනකොට කෙසෙල් කොලයක් හරි කැන්ද කොලයක් හරි අරගන්න. ඉතින් ඒවෙත් පොල් තෙල් තවර ගන්න. පොල් තෙල් චුට්ටක් ගා ගන්න. මොකද කොස් ගොඩක් ඇරෙන්න බලනවා. ඒ හින්දා මම මේ විදිහට කෙසෙල් කොලේ තුනී කරගත්තා. ඒක පිටින්ම ඊට පස්සේ දාන්න ඕනේ. ඉතින් මේක ලස්සනට වටේට මේ විදිහට හදාගන්න. ඊට පස්සේ මම රොටි හදන තැටිය තමයි තියුවේ මම හදන එක. ඔයාලට තියෙන එකක් එහෙම අරගෙන පොල් තෙල් චුට්ටක් තවර ගන්න ඉස්සෙල්ලම. තවරගෙන මේක දාගන්න ඕනේ. ඔයාලා මේක රොටි අතට අරගෙන දාන්න යන්න එපා. කෙසෙල් කොලෙත් එක්කම දාගන්න. මේ විදිහට. ඊට පස්සේ ටිකක් වෙලා යනකොට කෙසෙල් කොලේ රස්නෙට තැවෙනවා. රොටිය එක පැත්තක් හර වෙනවා. ඒ වෙලාවට මේක හිමීට මේ විදිහට ගලවලා අරගන්න පුළුවන්. ඊට කලින් ගලවන්න යන්න එපා. රොටිය කෙසෙල් කොලේ ඇරිලා කැඩෙයි. ඉතින් මේ විදිහට ටිකක් වෙලා මේක මීඩියම් හීට් එකේ පුච්ච ගන්න ඕනේ. ඒ කියන්නේ gadu ගින්දරේ. මොකද කොස් අමුයි. ඉතින් ඒ කොස් හොඳට බැදෙන්න ඕනේ ගින්දරෙන්. ඒ හින්දා අඩු ගින්දරේ කරගන්න. මොකද වැඩි කරගත්තොත් එහෙම කර වෙලා ඉක්මනින් මැද අමුයි. ඊට පස්සේ අනිත් පැත්ත දාලා ඒ විදිහට අනිත් පැත්තත් බැද ගන්න. ඊට පස්සේ ඒක හරි මම තව එකක් දා ගන්නවා ඒ විදිහටම. ඉතින් ටිකක් වෙලා යනකොට මේ කෙසෙල් කොලේ ගලව ගන්න පුළුවන්. ඒ වෙලෙම ගලවන්න යන්න එපා. ගැලවිලා කෙසෙල් කොලේ ඇලේ ඔක්කොම. ඉතින් ඒ විදිහට තමයි හදාගන්න තියෙන්නේ ඔක්කොම ටික. ලොකු අමාරු වැඩක් නැහැ මෙතන. කොස් ටික බ්ලෙන්ඩර් කරලා අරගෙන පාන් පිටි ටිකක් හරි හාල් පිටි ටිකක් හරි දාලා තුනී කරලා පොල් දාලා ලුණු දාලා මේ විදිහට ගුලි කරලා හදාගන්න තලප වගේ. ඊට පස්සේ රොටියක් වගේම හැදෙනවා. ඉතින් මම මේ විදිහට හදාගත්ත රොටි ටික තමයි මේ තියෙන්නේ. ඉතින් අපිට තේ වේලාවකට වගේම උදේකට වගේ කන්න පුළුවන්. මොකද බර ආහාරයක් මේක.
රැට කන්න එපා. එතකොට ටිකක් බර වැඩි මේක රැට කෑවොත් උදේට දවල්ට වගේ ප්‍රශ්නයක් නැහැ. දවල්ට බත් වේලක් වෙනුවට උනත් මේ රොටි හදා ගන්න පුළුවන්. ඉතින් ලුණු මිරිස් ටිකක් එක මම කෑල්ලක් කාලා බැලුවා. ගොඩක් රසයි ඇත්තටම කොස් රස එනවා හොඳට. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරලා මට දක්වන සහයෝගයට ගොඩාක් ස්තුතියි. ඒ වගේම like දානවා, comment දානවා. යාර සියලු දෙනාටම ගොඩාක් ස්තුතියි. ඉතින් ඔයා තාම channel එකට මගේ අලුත් එක්කෙනෙක් නම් subscribe එකක් දාලා එකතු වෙන්න. ඉතින් කාලීනව වටිනා වීඩියෝ මම ඉදිරියට අරගෙන එනවා. ඔයාලගේ සෞඛ්‍යයට යහපත් ඒවා වගේම පෝෂණ ගුණය රැකගෙන ආහාර හදාගන්න විදිය මම අරගෙන එනවා. ඉතින් රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක නැවත මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි හමු වෙමු. ගිහින් එන්නම්. සුබ දවසක්. නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.